روبيا لكشي بجن بو شارير اقامات اون مدهرني مهزلت وريان يوكالا لبنى نبى بنيتا يالي ممدد كاتبي متنيا متى අධිකරණයට ගරු කරමින් අධිකරණයට හිසනමමින් අපි අපිට මේ වෙලාවේ පුළුවන් තරම අපේ එන ප්‍රජාව නැවැත්තුවා. අපි ඇත්තටම 1500ක් විතර ඉන්න පිරිස 250කට විතර උදේ කාලේ අර උසාවි නියෝගයේ දීපු හින්දා 250කට විතර මේක බස්සා ගත්තා. බස්සා ගත්තම කොච්චර කොහොම කිව්වත් මිනිස්සු කිසිම දේපලකට වෙන අලාභාණියක් කිසිදු කරේ නැහැ. වාසනීය නිදහස විතරයි මේ මිනිස්සු ගත්තේ. කටින් කතා කරපු එක විතරමයි කරේ. අපි බලාපොරොත්තු වෙනවා ඒ නඩුවම ඉස්සරහට ගෙනෙන්නලා අපට දීපු වාරණ නියෝගයට වැඩිය දහ ගුණයක් වෙන වාරණ නියෝගයක් අපි නාගරික සංවර්ධන අධිකාරියට අරන් දෙන්න ඕනේ කියන මතේ අපේ සමස්ත ව්‍යාපාරික ප්‍රජාවම ඉන්නවා.